ජූලි 6 හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ නිල නිවාස ඉස්සරහට ගියපු එකේ නඩුව තමයි අද තිබ්බේ. අපිව එදා පොලිස් බේල් මත පොලිස් සැප මත අපිව මුදා හැරලා ඊට පස්සේ තමයි අපිට සිතාසි එව්වේ නඩුවක් කොණු කරලා. ඒ අනුව අද අපිට ඇප ලබා දුන්නා. ඒ වගේම තමයි නඩුව 7 වෙනි මාසෙට කල් ගියා. අද අලුත් නඩුවක් පටන් ගත්තා. ඒ කියන්නේ අපිට හෙට උදේ 9 වෙනකොට කොටුව පොලිසියට එන්න කිව්වා අලුතින්ම අපේ ප්‍රකාශය දෙන්න. ඉතින් මට නම් ආරංචි හැටියට ඉතින් මේ රටේ ඉහළම ටුවල ඉන්න කට්ටිය මේක වෙනමම අතට අරගෙන ප්‍රකාශය කියලා තියෙන හිරුනිකාව හිරකරන්ඩ කරන්න පුළුවන් උපරිම කරන්න කියලා. ඉතින් ඒක තමයි මේ සිද්ධ වෙන්නේ. ඉතින් මේක දැන් අලුතින්ම නඩුවක් විදියට මේ පටන් ගන්න කියලා තියෙනවා. ඒ වගේම පොලිසියේ ඉන්න උදවිය කියලා තියෙන කතාව තමයි මම ඔවුන් සපා කෑවා කියලා. ওই කතාව තමයි කියන්නේ ඉතින්. ඉතින් ඒගොල්ලන්ට එහෙම ප්‍රශ්නයක් තිබ්බා නම් ඒගොල්ලන්ට එවලෙම මාව රෙස් කරන්න තිබ්බා. පොලිස් රාජකාරියට බාධා කිරීම කියලා. ඉතින් ඒ කෙසේ වෙතත් මේ අපේ ඉතින් රටේ දැන් මේ ඇවිල්ලා ඉන්න ජනාධිපති ඇවිල්ලා ඉන්නේ ඉතුරු කට්ටිය ඔබේ ඒගොල්ලන්ගේ විශ්වාසය මත ඒගොල්ලන්ව ආරක්ෂා කරන්න ඒගොල්ලම අමාරුවේ දැම්ම කට්ටියව දඬුවම් කරනවා කියන පොරොන්දුව මත. ඒ අනුව ඉතින් අර පොලිස් බේල් දිහිල්ලා කියන්නේ ඇත්තරම ගේ ඉස්සරහට ගෙවපු පුද්ගලයාටත් නැති අමාරුවක්. පස්සේ ආපු ජනාධිපතිට ලොකු අමාරුවක් තියෙනවා. ගෝඨාභයගේ ඉස්සරහට අපි ගියාට දැන් ගෝඨාභයටත් අමාරුවක් නැහැ ඇත්තට මෙයාගේ ගේ ඉස්සරහට ගියා කියලා. මම මේ නඩුවේ නැත්තම් මේ කට්ටියට ප්‍රශ්නයක් වෙන්නේ. මම මේ නඩුවේ ඉන්න හින්දා වෙනමම මටම තමයි වෙනමම මේ චෝදනා පත්‍ර ටික දාලා තියෙන්නේ.